2011 වසරේදී ග්‍රීසිය කුණමැති නාඳුනන කණ්ඩායමක් යාපනයේ අර්ධද්වීපයේ ජනතාව බියගැන්වීමේ ක්‍රියා සම්බන්ධයෙන් විමර්ශනයක් කරන්න ඉල්ලා පිරිසක් මූලික අයිතිවාසිකම් පෙත්සම් කිහිපයක් ගොනු කර තිබුණා. දශක පහකට වැඩි විශ්වාසය සහ වගකීම සමග ශ්‍රී ලංකාවට කාගෝ එවන්න හොඳම තැන ට්‍රයිකෝ. යාපනයේ පදිංචිකරුවන් පිරිසක් මෙම පෙත්සම් ගොනු කර තිබු අතර එහි වග උත්තරකරුවන් ලෙස නම් කර ඇත්තේ පොලිස්පතිවරයා සහ නීතිපතිවරයා ඇතුළු පිරිසක්. එස් තුරේ රාජා යසන්ත කෝදාගුඩ සහ මහින්ද සමේවර්ධන යන මහත්තුරුන්ගෙන් සමන්විත ත්‍රිපුත්කල ශ්‍රේෂ්ඨාධිකරණ බිරිසුරු මඩුල ඉදිරියේ එම පෙත්සම ඊයේ සලකා බැලුණා. එහිදී පෙත්සම්කාර පාර්ශ්වයේ වෙනුවෙන් පෙනී සිටි නීතිඥවරු පවසුවේ නඩුකරවලට අදාළ විරෝධතා මේ වනතෙක් සමන්විත ලැබී නොමැති බවයි. අදාළ විරෝධතා නිසි පරිදි ගොනු කර ඇතැයි මෙහිදී වග උත්තරකරුවන් වෙනුවෙන් පෙනී සිටි නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල් ලක්මාලි කරුණානායක මහත්මිය ප්‍රකාශ කළා. නඩු ගොනුව පරීක්ෂාවට ලක් කළ ත්‍රිපුද්ගල විනිසුරු මඩුල්ලේ සභාපති විනිසුරු එස් තුරේරාජා මහතා ප්‍රකාශ කළේ අධිකරණය ලබා දුන් නියෝගය පරිදි විරෝධතා ගොනු කර නොමැති බවයි. එම අවස්ථාවේදී නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල් වරිය කරුණු පැහැදිලි කිරීමට උත්සාහ කළ අතර අධිකරණයේ වටිනා කාලය නාස්ති නොකොට රුපියල් 100ක මුදලක් වැය කර පෙත්සම්කරුවන්ට විරෝධතා බහර දීමට පියවර ගන්න ලෙස විනිසුරු එස් තුරේරාජා මහතා අවධාරණය කළා. විරෝධතා ගුණ නොකිරීම සම්බන්ධයෙන් නීතිපතිවරයා වෙනුවෙන් පෙනී සිටි නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල් වරියට ශ්‍රේෂ්ඨාධිකරණයේ දැඩි දෝෂාරෝපණයක් එල්ල කළ අතර පෙත්සම ජූලි මාස 30 වනදා තෙක් කල් තැබුණා.